හෙලෝ, අද බ්ලොග් එක ලෙක්චර්ස් ලෙක්චර්ස් කියන්නේ අද මගේ ලෙක්චර්ස් ඩේ. ඉතින් ඔය මම උදේම නැගිටලා ලෑස්තෙනවා. ඉතින් 2023 ඉස්සෙල්ලම ලෙක්චර්ස් යන දවස අද. ඉතින් බැක්අප් එක මාරු කරන්න ඕනි කියලා හිතුවා. ඉතින් බැක්අප් එක මාරු කරන්න කියලා අරගෙන ඒක දාන්න ගන්නකොට තමයි මතක් වුණේ මම වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න දාලා තියෙන කියලා. ඊට පස්සේ මං මේ මට ඕනේම දාගන්නවා බෑග් එකට. අද උදේ ඉඳන්ම වැස්ස. ඉතින් අද සීතල දවසක් තමයි. ඉතින් ලෑස්ති වෙන ගමන් ඉතින් යන්න. මම ඉතින් කොණ්ඩේ පීරන්නේ නැහැ, කලිහ තියන අය දන්නා. ඉතින් කොණ්ඩේ පීරුවොත් හරියන්නේ නැහැ කියලා. හැබැයි මගේ කොණ්ඩේ අවුල් නැහැ. මම නාලා හැමවම කොණ්ඩේ තෙදට පීරනවා. සෙම් එකක් ඉවරලා තව සෙම් එකක් පටන් ගන්නවා කියන්නේ ආයෙත් ඒ වගේම වැඩ ගොඩාක් ඉතින් සෙට් වෙනවා. ඒ හැමදේමත් කරන්නත් එපයි. ඉතින් දැන් මම මෙහෙම ලෑස්සෙවි හිටියට මට ගොඩක් පරක්කු වෙලා තියෙන්නේ. ඉතින් ওই කලබලෙන් ලෑස්සෙන ගමන් තමයි ඉන්නේ. ඔන්න දැන් ඉතින් ඉවරයි මම ලෑස්සලා. මේ තියෙන්නේ මගේ අවුට්ෆිට් එකද? ඔන්න ඉතින් මම ඇත්තටම වෙහිකලෙක ගියාට මට පයින් යන දුර තමයි කැම්පස් එකට තියෙන්නේ. එනට මට අද ගොඩක් පරක් වෙච්ච නිසා මං ගිහින්දා ගත්තා. ඉතින් මෙන්න මෙතන හරියටම අනිත් පැත්තේ තමයි අපේ ගෙදර තියෙන්නේ. අනේ මේ තියෙන මගේ යුනිවර්සිටි එක. මං හරිම ආසයි මේක දකින්න, හැමදාම එන්න. මම ඉගෙන ගත්ත තැන නිසා. ඉතින් මේ හොඳනම් පරක් කර ලෙක්චර් වලට දුවන ගමන් තමයි ඔයාලා දැක්කේ. ඉතින් සර්ත් ඇවිල්ලා හිටියා. ලෙක්චර්ස් පටන් ගත්තා අද දවසම ලෙක්චර්ස්. අටේ ඉඳන් 4 වෙනකන් තියෙනවා. ඉතින් අපිට මේ ටී බ්‍රේක් එකක් හම්බුණා. ඉතින් අපි ගියා ටී එකක් බොන්න. තාම වැස්ස නම් ඉවර නෑ. ඉතින් අපේ මේ ලන්ච් බ්‍රේක් එක. ඊට පස්සේ ලෙක්චර්ස් මොනවද නම් රෙකෝඩ් කරන්න ඕනේ නෑ. ඊට පස්සේ ලන්ච් බ්‍රේක් එකේදී තමයි රෙකෝඩ් කරේ. ඉතින් ඔයාලා කැමති ඔන්ලයින් ලෙක්චර්ස් තියෙනවටද නැත්නම් ෆිසිකල් තියෙනවටද? මම නම් කැමති ෆිසිකල් ලෙක්චර්ස් තියෙනවට. ඔයාලට දැනෙලා නැද්ද නිකන් ස්කෝලේ ළඟින් යද්දී, නිකන් යුනිවර්සිටි එක ළඟින් යද්දී නිකන් අමුතු ෆීලිං එකක්. ඒක නිකන් අනේ මන්ද අපි කොච්චර වයසට ගියත් අපිට ෆීලිං එක නැති වෙන එකක් නෑ නේද? මං නම් හරි මාසයි මගේ යුනිවර්සිටි එක දකින්න, බලන්න, ඒ හැම දෙයකටම. ඉස්සරත් අපි මෙන්න මේ වගේ ඉතින් එකම බත් එක අරගෙන කෑවා යාළුවත් එක්ක. ඊළඟට අපි මේ ආයෙත් යනවා ලෙක්චර් හෝල් එකට. වැස්ස නම් තාම ඉවර නෑ. අපිට තව තියෙනවා පැය 3ක්, පැය 2ක්. ඉතින් ඒ පැය 2කටත් අපි යනවා. මේ ඉතින් අපිට ෂෝට් බ්‍රේක්ස් දෙනවා. මේ නම් දකින්නේ ඔන්න අදට අපි ලෙක්චර්ස් ඉවරයි. හමෝ, එක දිගට ලෙක්චර්ස් ඉඳලා මාර මහන්සි. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. හොප් යු ගයිස් එන්ජොයි මයි වීඩියෝ. Next video again. Hambemo. Bye bye.